සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. මේ වීඩියෝ එක අරන් එන්නේ රජයේ රැකියාවක් හොයන ඔයගොල්ලොන්ට. මේ රැකියාව තියෙන්නේ අධිකරණ හා ජාතික ඒකබද්ධ අමාත්‍යාංශයේ. එතකොට මේකේ සේවාව ස්ථිරයි. ඒ වගේම මේක ඒ ලෙවල් බයොලොජි කරපු අයට තමයි, බයොලොජි කරලා S3ක් තියෙන අයට තමයි මේ රැකියාව තියෙන්නේ. රැකියාවේ ස්වභාවය වෙන්නේ මරණ පරීක්ෂක තනතුර. ඒ වගේම රැකියාව සඳහා මාර්ගගත ක්‍රම, එහෙම නැත්නම් ඔන්ලයින් ක්‍රමයට හෝ සාමාන්‍ය ඇප්ලිකේෂන් එක විදිහට පුරවලා යවන්න පුළුවන්. ඒ වගේ එතකොට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න විදිහ මම ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඔයාලා ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔන්ලයින් පුරවන්න ඔයාලට මෙන්න මේ රවුන්ඩ් කරලා තියෙන ඇඩ්‍රස් එකට ගිහිල්ලා වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයා පුරවන්න ඕනේ. ඒ වගේම සාමාන්‍ය කෙනෙක් ක්‍රමයට පුරවන කෙනෙක් ඔන්ලයින් පුරවන්න නැති කෙනෙක්ට එතකොට ඔයා ලින්ක් එකට ගිහිල්ලා ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඒක පුරවලා අදාළ විස්තර ටික පුරවලා ඔයා ඊට පස්සේ මම ඔයාලට පහතින් මෙන්ෂන් කරලා තියෙන ඇඩ්‍රස් එකට ඔයා තැපැල් කරලා යවන්න ඕනේ. ජනාධිපති නීතිඥ අය සහ ජනසේන ලේකම් අධිකරණ හා ජාතික ඒකබද්ධ අමාත්‍යාංශයට ඔයා යවන්න ඕනේ. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට ජය වේවා.